channel එකට යාළුවෝ හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අදත් ඕගොල්ලන්ට වටින වීඩියෝ එකක් අරගෙන ආවේ. අද ඕගොල්ලොත් එක්ක කතා කරන්න හැදුවේ Type C 5-in-1 adapter එකක් ගැන. ඉතින් මේ adapter එක ගොඩක් දුරට Type C වර්ගයේනේ ගොඩක් දුරට දැන් එන laptop වල Type C port එකක් එනවා. ඉතින් ඒකේ ප්‍රයෝජනයක් විදිහට ඕගොල්ලන්ට මෙන්න මේ adapter එක ගොඩක් වටිනවා. ඉතින් මේ adapter එක ගැන කතා කරොත් මේකේ 5-in-1 තියෙන්නේ. ඒ කියන්නේ device පහක් සම්බන්ධ කරන්න පුළුවන් හැකියාව තියෙනවා මේ adapter එකට. එතකොට මේකේ ඕගොල්ලන්ට box එක ගත්තාම මේ මොන වගේ දේවල් වලට මේක ගහන්න පුළුවන්ද කියලා ඒක cover එකේම සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේකේ side එක ගත්තාම ඕගොල්ලන්ට මේකේ කලර් වර්ග තුනක් තියෙනවා. ගොඩක් වෙලාවට grey color එකෙන් තමයි ඕගොල්ලන්ට මිලදී ගන්නට පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේක පිටිපස්ස ගත්තාම මේ විදිහට ඕගොල්ලන්ට තව features ටික ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් අපි වැඩි කතා බහ නැතුව මේක බලමු. එළියට අරගෙන මොන වගේද port ටික තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ගත්තාම plastic cover එක එන්නේ. මෙන්න මේ විදිහට තමයි ඕගොල්ලන්ට මේ adapter එක බලා ගන්න පුළුවන් වෙන්නේ. adapter එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඕගොල්ලන්ට ඒ cable එකේ adapter එකට එන C cable එක දිගින් ටිකක් අඩුයි, ගොඩක් දිග නැහැ. ඉතින් සාමාන්‍ය විදිහට දෙනවා. ඒ වගේම මේකේ පළවෙනිම ගත්තාම අපි HDMI port එක තියෙනවා. එතකොට 3.0 USB port එකක් තියෙනවා. Type C වර්ගයේ port එකක් තියෙනවා. එතකොට මේකේ විශේෂත්වය network port එකකුත් තියෙනවා. ඉතින් ගොඩක් වෙලාවට අපි Wi-Fi නැති වෙලාවක network port හදිසියෙන් හරි අවශ්‍ය වුණොත් දැන් එන laptop වල ගොඩක් දුරට අඩුයි. ඒක නිසා ඕගොල්ලන්ට මේ adapter එකෙන් ඒකට විසඳුමක් විදියටත් යොදා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඕගොල්ලන්ට මේ ගැන අවබෝධයක් ඇති වෙන්නේ නැති කියලා. ඉතින් channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න, like කරන්න, comment කරන්න, තවත් කෙනෙකුට recommend කරන්න. ඉතින් යාළුවෝ හැමෝටම ජය වෙන්න ඕන. ඉතින් අදට මම මේ වීඩියෝ එකෙන් සමු ගන්නවා. තවත් හොඳ වීඩියෝ එකකින් අපි හමු වෙමු. ජය වේවා.